Hello guys, welcome back to my YouTube channel. ඉතින් ඔන්න අද නම් හොඳටම වැස්ස දවසක්. බෝඩිමේ ඉන්න ගමන් මට හිතුණා කෝපි එකක් හදාගත්තොත් හොඳයි කියලා. මුලින්ම වතුර එක රත් වෙන්න තියලා මම කෝපි සීනි දෙක මගේ කෝප්පෙට දාගත්තා. දාගෙන පොඩ්ඩක් කවලම් කරා. වතුර එක නම් මේ වෙනකොට පැහිලයි තිබුණේ. ඒක හින්දා මම කෝපි සීනි කලවම් කරපු එකට උණු වතුර ටික දාලා ආයෙත් සැරයක් හොඳට ඒ ටික දිය කරගත්තා. යාළුවනේ මේ කෝපි එකේ සුවඳින්ම මට හිතා ගන්න පුළුවන් මේකේ රස කොච්චරක් විතර තියෙන්න පුළුවන්ද කියලා. දැන් රස චුට්ටක් බලන්නයි තියෙන්නේ. කෝපි එක රෙඩි. ඉතින් අද මම හවස එනකොට අපේ කැන්ටින් එකෙන් උළුඳු වඩයකුත් අරගෙනම තමයි ආවේ. මම දැන් හදන්නේ මේ රසම රස කෝපි එක බොන ගමන් මේ උළුඳු වඩේ එක කන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.